print එකක් කියන්නේ සාමාන්‍යයෙන් අපිට වද දෙන computer peripheral එකක්. ඒ අතරිනුත් inkjet print එකක් තියනවා කියන්නේ අනිවාර්යයෙන්ම ප්‍රශ්න ගොඩක්. හැබැයි මේ printers හරියට maintain කරලා use කරොත් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ගොඩක් කාලයක් මේ වගේම වැඩ ගන්න පුළුවන්. කාලයක් ඇද්දි print එකේ එන්න පුළුවන් ගැටලුවක් තමයි ink pad service required message එක. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු ඇයි එහෙම එකක් එන්නේ සහ එහෙම වුණොත් ගෙදර ඉඳන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු print එකක waste ink pad එකක් තියෙන්නේ ඇයි කියලා. නියමිත ආකාරයට print එකක් වැඩ නොකරන වෙලාවට අපි head cleaning කරනවා. මේකට වැඩිපුර ink ප්‍රමාණයක් print එක use කරනවා. head cleaning එක අවසානයේදී ඒ print එක use කරපු ink ටික වෙනම බැහැර කිරීමකට ලක් කරනවා. ඒ ටික එකතු වෙන්න තමයි ink pad එක තියෙන්නේ. නියමිත වාර ගන්න අවසන් වුණාම service required message එකෙන් විදිහට තමයි print එක program කරලා තියෙන්නේ. ඒකින්ද අපි පුළුවන් තරම් head cleaning වාර ගන්න අඩු කරගන්න සතියකට සැරයක්වත් full color print එකක් ගන්න අපි උත්සාහ කරන්න ඕන. ඊළඟට අපි බලමු කවදා හරි දවසක service required message එක ආවොත් මොකද කරන්න ඕන කියලා. මේ එක අපිට 100% ගෙදරදී තනියම හදා ගන්න පුළුවන් shop එකකට ගෙනියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. print adjustment program එකකින් අපිට මේ message එක ලේසියෙන්ම reset කරගන්න පුළුවන්. හැබැයි ඊට කලින් ink pad ටික replace කරගන්න ඕනේ නැත්නම් ink හැමතැනම leak වෙන්න පුළුවන්. ink pad එක අපිට ක්‍රම 3කට replace කරගන්න පුළුවන්. හොඳම සහ ලේසිම විදිය තමයි අලුතෙන් sponge එකක් අරන් දාන එක. රුපියල් 200ක් වගේ වියදමක් යයි AliExpress එකෙන් ගත්තොත්. නැත්නම් ගෙදරදී හොයාගන්න තියෙන sponge එකක් tray එකට ගැලපෙන විදියට හදලා use කරන්න පුළුවන්. ඊට අමතරව දැන්ට print එකේ තියෙන ink pad එක වතුරෙන් හොදලා නැවත භාවිතා කරන්නත් පුළුවන්. දැන් අපි බලමු කොහොමද Epson L130 එකට එන ink pad එක clean කරගෙන service required message එක අයින් කරගන්නේ කියලා. මුලින්ම අපි print එක මේ විදිහට පත්‍රයක් උඩ නැත්නම් වෙනම ස්ථානයක තියාගන්නවා. අතේ ink ගෑවෙන හින්දා මේ විදිහට gloves දෙකක් use කරනවා. ඉවත් කරන ink pad දාගන්න tray එකක් හරි භාජනයක් හරි ගන්නවා. print එක cable වලින් ගලවලා අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ink tank print එකක් නම් tube වලට හානියක් නොවෙන්න tank එක ඉවත් කරගන්න. ඊට පස්සේ print එකේ යට පැත්ත side එකට වෙන්න මේ විදිහට හරව ගන්නවා. මෙතනදී screw එකක් එක්ක අපිට වෙනම කොටසක් විදිහට මේ ink pad tray එක බලා ගන්න පුළුවන්. දැන් අපි screw එක ඉවත් කරගමු. පොඩි lock එකක් තියෙනවා. ඒකෙන් ඉවත් වෙන විදිහට tray එක side එකට තල්ලු කරගෙන ink pad tray එක එළියට ගන්න පුළුවන්. ගලවගත්ත tray එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ tray එකේ sponge 4ක් තියෙනවා. ඒවා ඔක්කොම දැන් අපි ඉවත් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික භාජනයේ තියෙද්දිම එහෙම නැත්නම් sink tap එකකට අල්ලලා වතුරෙන් සෝද ගන්න. ස්පොන්ජ් ටික අතට ගත්තම බර වෙලා තියෙනවා වගේ අපිට තේරෙනවා. මේවට absorb වෙලා තියෙන ink තමයි අපි ඉවත් කරගන්නේ. ඒකින් හින්දා හොඳට වතුරෙන් පොඟවලා කිප සැරයක්ම හොඳින් සෝද ගන්න ඕනේ. ඊට පස්සේ තෙත මාත්තු කරගෙන වතුර සම්පූර්ණයෙන්ම ඉවත් වෙනකන් අවුවේ වේලා ගන්න ඕන. වේලගත්ත ink pad ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. හැඩය ගැන තරම් හිතන්න එපා. නැවත ink එකතු වෙනවත් එක්ක හැඩය පස්සේ හරියනවා. ස්පොන්ජ් ටික නැවතත් තිබ්බ පිළිවෙලටම tray එකට නැවත දාගමු. ඊට පස්සේ තිබ්බ විදිහටම print එකට සවි කරගෙන lock කරලා screw එක දාගමු. ink pad එක replace කරගත්තට පස්සේ computer එකට connect කරලා print adjustment program එක අපි Google එකෙන් search කරලා download කරගන්න ඕනේ. මේක හරිම පුංචි software එකක්. Epson L130 එකේ program link එක මම video description එකේ දාලා තියෙනවා. program එක open කරගත්තට පස්සේ මෙතන select button එකෙන් අපේ printer model එක select කරගන්නවා. ඊට පස්සේ particular adjustment mode කියන එක select කරනවා. main list එකෙන් maintenance වල
wasting pad counter කියන එක select කරනවා. main pad counter කියන එක select කරලා check button එක select කරනවා. එතකොට අපිට දැන් තියෙන usage එක මෙතනදී බලන්න ගන්න පුළුවන්. count එක reset කරගන්න අපි යටින් තියෙන initialize button එක select කරනවා. ඊට පස්සේ print එක off කරලා නැවත on කරගත්තම සාමාන්‍ය විදියට print එක use කරන්න පුළුවන්. හොඳයි, ඉතින් ඔය විදිහට තමයි ink pad cleaning වැඩේ සිද්ධ වෙන්නේ. මේක හැම inkjet print එකකටම පොදු දෙයක්. මේක ගැන ගැටලුවක් එහෙම නැත්නම් තව දැනගන්න දෙයක් තියෙනවා නම් comment කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. වැඩි විස්තරයක් දැනගන්න ඕන නම් මාව contact කරන්න. වීඩියෝ description එකෙන් විස්තර බලා ගන්න පුළුවන්. දැනම ගන්න මේ වගේ වීඩියෝස් බලන්න තාමත් RuwanTech YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනටම හම්බෙමු.